What's up guys? නම ලී. ගෙදර නම් workout කරනකොට මගේ අරන ලොකුම දෙයක් තමයි hamstring එක. ගොඩ කටේ දෙනවා ගෙදර ඉඳන් training කරනකොට බෑ hamstring එක target ගන්න. අද අපි exercises කීපෙන් බලනවා විශේෂයෙන්ම equipment නැති කට්ටියට exercises දෙකක්. ඒ වගේම bar එකක් තියෙනවා නම් plates එකක් තියෙනවා නම් perfect. Alright guys, පළවෙනි exercise එක nordic iso hold එක. දැන් මේ exercise එක isometric exercise එක. මේකට කරන්න ඔයාලට මේ වගේ higher couch එකක් ඕනේ. ආයේ කකුල් දෙක ඇතුළට දාන්න. දැන් ඔයාලට couch එකක් නැත්තම් right මේ වගේ කකුල් ඇතුළට දාන්න right. ඔයාලට couch එක නැත්තම් මොකද්ද කරන්න බලන්න. මම උදාහරණයක් දාලා තියෙනවා අපේ clients ලා මේ situation එක handle කරන්නේ කොහොමද කියලා. ඒතර ඕගොල්ලන්ටත් පුළුවන් ඒ වගේ දෙයක් අටවගෙන හරි මේක කරන්න. But safety first. So මෙන්න මේ area එක especially tendon එක area එක පරිස්සම් කරගන්න. සමහර අය එතනට ඕනකට pressure දානවා මම දැකලා තියෙනවා. දාන්න එපා. Okay? So පළවෙනි දේ කකුල් දෙක දාගෙන හොඳට firmly calves active කරගන්න. Calves active or quads active, glute active. Okay? මේ hamstring එක තමයි අපි target කරන්නේ. මේ පිටිපස්සේ කොටස. අපි hip එක angle එක consistent angle එකක් තියාගන්න. ඔයාලා මෙතන නම් එහෙමයි නැත්නම් slightly නැමිලා නම් එහෙමයි. But movement එක අතරතුර අපි angle එක මාරු කරන්නේ නැහැ. Okay? Hip angle එක, right? ධනිස්ස angle එක වැඩි වෙනවා. ඇයි? එහෙම එතකොට තමයි hamstring එක load වෙන්නේ, right? දැන් අපි බලමු example එකක්. අන්සි වෙන්න ඔයාලා අල්ලන් ඉන්න පුළුවන් level එකක් ආවම හොඳට hamstrings එක active කරගෙන ඒ tension එක දරාගෙන තප්පර 10ක් 15ක් විතරයි. ඔයාලා පුළුවන් තරම් ගැඹුරට එන්න. Okay? ප්‍රැක්ටිස් කරනකොට සතියට කීවතාවද? දෙවතාවක්. එක දවසකදී සෙට් කීයක්ද? 3ක් 4ක් හෝ 5ක්. එතකොට ලී මේකට progressive overload apply කරන්නේ කොහොමද? මේ exercise එකේ issue එක තියෙන ඉස්සරහට lean forward වෙන්න වගේ ඇඟේ ලොකු බරක් එනවා hamstrings වලට. එතකොට හැමෝටම එකපාරට ඉස්සරහට lean forward වෙන්න බෑ. එතකොට ක්‍රමානුකූලව අපි මුලින්ම අපි අල්ලන් ඉන්න කාලේ වැඩි කරන්න. right? අපි කියමු සති 2කට සැරයක්, සති 4කට සැරයක්. ඔය තප්පර 10 right? hold එක තප්පර 12ක් නැත්නම් 15ක් කරනවා. ඔක ඔය විදිහට ප්‍රැක්ටිස් කළා තප්පර 20ක් 30ක් ඇතුළට ගේනවා. right? අපි කියමු ඔයාලට සෙට් 3ක් 4ක් කරන්න පුළුවන් වෙනවා තප්පර 20ක් 30ක් අතර. අන්න දැන් ඔයාලට පුළුවන් ඉස්සරහට තව පොඩ්ඩක් lean forward වෙන්න. lean forward වෙනකොට hip එකේ angle එක එක විදිහ but knee angle එක වැඩි වෙනවා. මතක තියාගන්න guys ඉස්සරහට lean forward වුණාම ධනිස් angle එක ලොකු වෙනවා. දැන් ඒ කියන්නේ ඔයාගේ hamstring එකට වෙනතට වඩා වැඩි tension එකක් එනවා. වැඩි intensity එකක් දරන්න පුරුදු වෙන්න ඕනේ. දැන් මේ අලුත් angle එකත් එක්ක අලුත් tension එකත් එක්ක අලුත් intensity එකත් එක්ක ඔයා මොකද්ද කරන්නේ? තප්පර 20 30 ටාගට් කරනවද? නැහැ. ඔයා ආපහු තප්පර 10කට එනවා. right? set 3ක් 4ක් තප්පර 10ක් අලුත් මේ knee angle එකත් එක්ක අලුත් intensity එකත් එක්ක. ඊට පස්සේ again ක්‍රමානුකූලව සතිපතා සති දෙකෙන් දෙකට සති තුනෙන් තුනට පුද්ගලයන්ව වෙනස් වෙන්න පුළුවන්. අපි practice කරනවා. time එක අපි අල්ලන් ඉන්න time එක වැඩි කරනවා අර තප්පර 20යි 30යි range එකට. and then again you repeat the process. ආයිසරට lean forward වෙලා අර විදිහටම repeat කරනවා. සමහර අයන් බලන්න bro මේ exercise එක විතරක් ඇතිද ගෙදර ඉඳන් training කරනකොට hamstring එකට. නෑ මේක අපිට තව එකක් combine කරලා ඊට වඩා හොඳ result එකක් ගන්න පුළුවන්. මගේ recommendation එක පළවෙනි දවසේ සතියේ පළවෙනි දවසේ iso hold එක කරන්න set 5ක් විතර. right? එතන target ගන්න හොඳට rest කරලා ඒ අල්ලන් ඉන්න වෙලාව හොඳට focus එකෙන් අල්ලන් ඉන්න. ඊට පස්සේ දෙවෙනි දවසේ super set එකක් කරන්න. right? දැන් අපි කියමු Monday ගහුවා කියලා, Tuesday, Wednesday, Thursday කියනවා. Thursday ආපහු ගහනකොට ඔයා set 3ක් හෝ 4ක් කරන්න. ඒ set 3 4 කරනකොට ඒ exercise එක තව exercise එකක් එක super set ගන්න. මොකක්ද exercise එක? sliding leg curl එක. මේ දෙකම ඔයා utilize කරලා ඔයාට hamstring එකට හොඳ tension එකක් දෙන්න පුළුවන්. මෙහෙමයි. ඇත්ත කතාව කියන්න gym එකට ගිහිල්ලා leg curl එකක් ගහන එක තරම් හොඳ නෑ sliding leg curl එක ගහන එක. but අපි තියෙන දේත් එක්ක වැඩේ කරගන්න පුරුදු වෙන්න ඕනේ. හැමතිස්සෙම gym එක මතම depend වෙන්න බෑ. sliding leg curl එකේ progression නෑ. ඔයා කකුල් දෙකෙන්ම කරන එක ලේසියි නා. ඔයාට පුළුවන් එක කකුලක් උස්සලා අනිත් කකුලෙන් විතරක් කරන්න. It's a bit difficult but hamstring එකට හොඳට වදිනවා. මතක තියාගන්න මේ කරනකොට glutes active, hips උස්සලා තියාගන්න. Alright guys, ඊගාව exercises ටික. දැන් ඔකට කියන්න පුළුවන් ලී මට ගෙදර barbell නෑ, ගෙදර dumbbell නෑ. දැන් ගෙදර බාල්දියක් තියෙනවා. බාල්දියක් තියෙනවා නම් වැලි ටිකක් හොයාගන්න පුළුවන් නම් පස් ටිකක් හොයාගන්න පුළුවන් නම් ගල් ටිකක් හොයාගන්න පුළුවන් නම් ඒත් ඔයාලට weight with hamstring exercise එක ගෙදර ඉඳන් ගන්න පුළුවන්. බාබෙල් RDL එක ගැන කතා කරනකොට
well මම ටෙක්නික් වීඩියෝ එකක් කරලා තියෙන නිසා ලොකුවට කතා කරන්න දෙයක් නැහැ. but සරලව කිව්වොත් RDL එකේ purpose එක තමයි hamstring එකට හොඳ loaded stretch එකක් දෙන එක. right? ඒ bottom position එකට අප්‍රයිට් වගේ අල්ලන් ඉන්න hip hinge එකෙන්ම උඩට එන්න. මේවට පේනවා ඇති මම බාහිර ගොඩාක් ඕනකට මෙහෙම යවන්නේ නැහැ. right? මට flexibility එක තියෙනවා. but ඒත් මම මෙතන උත්සාහ කරන්නේ hamstring එකට හොඳ load එකක් දීලා ඒ load එක විඳින්න. විඳලා ආයේ hip එකෙන්ම hinge. okay? barbell එක නැති කට්ටිය dumbbell එකෙන් ගහන්න පුළුවන්. dumbbell එක නැත්තම් බාල්දියකට plates ටිකක් දාලා යක් මොනවා හරි බර දෙයක් දාලා කරන්න පුළුවන්. වාගාව තියෙනවා නම් හොඳ heavy duffel bag එකක්. ඒකට වාගාව තියෙන ඔක්කොම පොත් ටික හරි දාලා මේක ගන්න පුළුවන්. single leg version එක. single leg version එක කරනකොට මතක තියාගන්න අපි එක කකුලක් උස්සන් ඉන්නේ right point කරන් whatever කැමති විදියට මේ hip එක මෙහෙම open වෙන්න දෙන්න එපා. මේක හොඳට square off කරලා තියාගන්න right. දැන් ඔක side එකෙන් කන්නොත් පල්ලෙහාට යනකොට hip එක මෙන්න මෙහෙම එනවනම් වැරදි right. hip එක මේ විදිහට තියාගන්න. so weight එක ගන්න කැමති අතකට වල balance වැඩිපුර තියෙන පැත්තකට ගන්න. අරගෙන ඊට පස්සේ එක කකුලක් නමා ගන්නවා. එක කකුලක balance එක ගන්නවා. hip hinge එක again perform කරනවා. දැන් මතක තියාගන්න weight එක කෙලින් උල්ටයි පල්ලෙහාට යන්නේ. move වෙන්නේ වාගේ hip එකේ ඒ hip angle එක වැඩි අඩු වෙනවා විතර. okay? so මතක තියාගන්න අර stretch එක bottom position එකේ stretch එක හොඳට විදින්න. මේ දනිස්ස ඉස්සරහට යන්න දෙන්න එපා. right? දනිස්ස මේ shin එක පොළොවත් එක්ක අංශක 90ක angle එක maintain. අපි බැලුවා iso hold එක, isometric exercise එකක්. අපි බැලුවා sliding leg curl එක, body weight leg curl variation එක. of course gym එකට යනවා නම් leg curl එකක් ගන්න කිරුවට පට්ට but ගෙදර සිටුේෂන් එක අනුව අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. අපිට නිකාරුනේ හේතු දෙන්න ඕනේ නෑ. මට අරව නෑ මේව නෑ. අපේ ඇඟේ බර තියෙනවා නම් අපිට ලොකු ගේමක් ගහන්න පුළුවන්. දැන් iso hold sliding leg curl ඊට පස්සේ අපි බලුවා Romanian deadlift versions. barbell එකක් තියෙනවා නම් එහෙමයි, dumbbell එකක් තියෙනවා නම් එහෙමයි. ඒ දෙකම නැත්තම් ඒත් අපි variation එකක් බැලුවා කොහොමද වගේ hamstring එකට loaded stretch එකක් දෙන්නේ. අපි කතා කරා progressive overload කරන විදිහ මේ exercises වලදී. දැන් RDL versions වල නම් වැඩි complicated නෑ. සත් 3-4කට සැරයක් උස්සන බර ටිකක් වැඩි කරන්න උත්සාහ කරන්න. ඔයාලා උස්සන බර වැඩි කරන්න අවස්ථාවක් හම්බෙන්නේ නැත්නම් මොකද ඔයාලට සල්ලි නෑ plates ගන්න මොකක් හරි. ගලුත් නෑ, වැලිත් නෑ, පසුත් නෑ. ඔයාලට පුළුවන් ඔයාගේ rep count එක, set count එක පොඩ්ඩක් වැඩි කරන්න. tempo එක පොඩ්ඩක් adjust කරන්න. progressive overload apply කරන multiple ක්‍රම තියෙනවා. අපි ඒක discuss කරලා තියෙනවා අපේ channel එකේ. මම පල්ලෙහාට links දාලා තියෙනවා description එකේ. මෙතනත් දාලා තියෙනවා. දැන් guys, ගෙදර workout කරනවා නම්, gym workout කරනවා නම් මතක තියාගන්න. වැදගත්ම දේ තමයි workout කරන එක. අපි workout කරන්නේ අපේ health fitness වෙනුවෙන්. අපි වයසට යනකොට දුර්වල වෙනවා. දුර්වල වෙනකොට bone density අඩු වෙනවා. muscle mass එක අඩු වෙනවා. especially active levels අඩු වෙනවා. muscle mass එක අඩු වෙනවා කියන්නේ BMR එක අඩු වෙනවා. metabolism එක අඩු වෙනවා. ගොඩක් කට්ටිය මහත් වෙනවා, blame කරනවා වයසට. නෑ, වයස නෙමෙයි හේතුව. අපි active මදි. stay active. ජය.